හයි ගයිස්, ඉතින් මම අද ඇවිල්ලා තියෙන මාරම ලස්සන තැනකට. ඉතින් බලන්න මේ පැල මාරම ලයින් එකක් තියෙන්නේ. මං ඔයාලට පෙන්නන්න පොඩ ඈතට ගියාට පස්සේ මේ වටපිටේම තියෙන්නේ කුඹුරු කොළම කොළ පාටයි ලස්සන මේ දවස්වල කුඹුරු හැදිලා කොළම කොළ පාට පරිසරයක් තමයි මේ ටිකේම තියෙන්නේ. ඉතින් ඒ අතරින් මේ මැටි වලින් හදලා තියෙන මේ පැල මාරම ලස්සනක්. ඉතින් අපි පොඩ්ඩක් ඇතුළට ගිහිල්ලා බලමු මොන වගේද කියලා. ඉතින් මීට කලිනුත් මං ඔයාලට මේක පෙන්නලා තියෙනවා. ඒ වුණාට මේ දවස්වල මාරම ලස්සනයි. මේ බලන්න වටපිටාව මාරම ලයින් එකක් තියෙන්නේ. ඉතින් පොඩ්ඩක් අපි ඇතුළට ගිහිල්ලා බලමු. දැන් බලන්න සරල විදිහට තියෙන්නේ. ඉතින් මෙතන ඉඳන් බලනකොට බලන්නකෝ පේන ලස්සන සුන්දරත්වය මොන වගේද කියලා වටපිටාව. වාව්. ඒක නම් මාරම ලයින් එකක් තියෙන්නේ. සුපිරි සුපිරි ඈ. ඉතින් බලන්න මාරම නිදහස් සරල විදිහට හදලා තියෙන. ඉතින් මේ පැලවල් තියෙන්නේ කුඹුරු වැඩ කරනකොට පොඩ්ඩක් වෙහෙස මහන්සි වුණාට පස්සේ කෑම ටිකක් කන්න, තේ ටිකක් උණු කර කර බොන්න. ඉතින් තමයි මේ වගේ තැන් තියෙන්නේ. ඉතින් ඒ අතරින් මෙතන මාරම ලයින් එකක් තියෙන. මොකද වටේටම මාරම ලස්සනක්. ඉතින් මාර සරලයි. වෙලාවට මම මෙතෙන් ආවේ මොකද මේ පින්නකුත් එනවා. දැන් ආයෙ පොඩ්ඩක් මෙතන ඉඳලා තමයි යන්න වෙන්නේ. මොකද මේ දැන් ආයෙ පොඩ්ඩක් වැස්ස පටන් ගන්නවා වගේ යන්නේ. එහෙමනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. වීඩියෝ එක ගැන අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න.